චපල හිමිට සිරිය හනේ රැවටෙන්න දැම්මා. එහෙම කළොත් ඔබ කියා මෝඩ ගෑණි මං. Psych! That's the wrong number! සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කයි YouTube channel එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්න කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක touch කරලා එයාපත් දෙන්න bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. මේ වීඩියෝ එක හදන්නත් ඕන කරනවා මේ TikTok application එකයි Capcut application එකයි අපේ ෆෝන් එකට install කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා template link එකක්. අන්න ඒ link එක මුලින්ම open කරගන්න. හරි මම එනම් මගේ notepad එකේ copy කරගත්ත link එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි මේ link එක open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතන පහළින්ම බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට එකපාරට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහළින්ම බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට එකපාරට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ gallery එකේ තියෙන photos ටික තමයි මේ විදිහට open වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරනවා photo දෙකක් විතර select කරගන්න. හරි එහෙනම් මම මෙතනට photo දෙකක් මේ විදිහට select කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ දෙක මේ විදිහට සිලෙක්ට් කරලා මේ next කියන එක ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ gallery එකට save කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන export කියන එක මේ විදිහට එකපාරට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් export without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ gallery එකට මේ වීඩියෝ එක save වෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ gallery එකට save වෙන්නේ. හරි ඊට පස්සේ මේ වීඩියෝ එක අපේ gallery එකට save වෙලා අවසන් වුණාන් පස්සේ අපේ TikTok application එකට තමයි මේ වීඩියෝ එක upload වෙන්නේ. හරි ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ TikTok application එකේ මේ වීඩියෝ එක මේ විදිහට play වෙනවට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ original music එක. ඉතින් මේ original music එක ඔයාලට set වෙන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන add sound කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ music ටික. ඔයාලට පුළුවන් මෙතන තියෙන කැමති music එක මේ වීඩියෝ එකට add කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් favorite list කියලා. ඉතින් favorite list එකට ඔයා music add කරලා තිනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ favorite list එකට ගිහිල්ලා ඒ add කරගත්ත music එකක් හරි මෙතනින් add කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් පහළින් බලා ගන්න පුළුවන් original sound කියලා. ඒ original sound කියන තැන තියෙනවා මෙන්න මේ වගේ tick mark එකක්. අන්න ඒ tick mark එක මුලින්ම මේ විදිහට අයින් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙන music එකක් add කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන music ඔයාලට set වෙන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට මුලින්ම play කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එකේ music එක දාන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ TikTok application එක මේ විදිහට close කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ CapCut application එක මේ විදිහට open කරගන්න එක. හරි CapCut application එක මේ විදිහට open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා ඉස්සෙල්ලා gallery එකට save කරගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට වීඩියෝ කියන එකට ගිහිල්ලා මෙන්න මේ වීඩියෝ එක මේ විදිහට select කරලා මේ add කියන එක touch කරගන්න. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මේ විදිහට touch කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ audio කියන එක touch කරගන්න. ඊට පස්සේ මේ sound කියන එක touch කරගන්න. ඊට පස්සේ මේ file mark එක touch කරලා from device කියන එක touch කරගන්න.
ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන හැම music එකම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන මම description එකේ දාලා තියෙන music track එක. අන්න මේ music track එක ඔයා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත music track එක මෙතනට add කරගන්නවා. හරි මම music track එක මේ විදිහට select කරගත්තා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන මේ වීඩියෝ එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතන පහලින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ tool ටිකක්. ඔයාට කරන්න තියෙන්නේ මේ tool ටික මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන තියෙන volume key එකක්. අන්න ඒ volume key එක මේ විදිහට එකපාරක් touch කරගන්න. ඊට පස්සේ මේ volume key එක මෙන්න මේ විදිහට බිඳුවටම දාගෙන මෙන්න මේ හර ලකුණු touch කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 820p කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අදන විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් ඕල් දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝකින් අමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.